පාර්ලිමේන්තුව ඉදිරියේ නීති ප්‍රතිපාදන 11ක් ගෙනල්ලා තියෙනවා. ජනාධිපතිතුමා, අගමැතිතුමා සහ විපක්ෂ නායකතුමාගේ වගකීම තමයි ජනතාවගේ බියසක දුරු කරන්න නම්, රට එක රටක් කරන්න නම් මේ නීති ප්‍රතිපාදන පාර්ලිමේන්තුවේ සියලුම දේශපාලන පක්ෂවල අනුමැතියෙන් 19 සංශෝධනය කළා වගේ සංශෝධනය අනුමත කරලා රට එක නීතියකට ගේන එක. කාශ්මීරය ඉන්දියාවේ ප්‍රාන්තයක් හැටියට පත් කරගෙන ඉන්දියාවේ එක නීතියක් එක ව්‍යවස්ථාවක් ඇරතට ගෙනල්ලා ඒ ආදර්ශය අපිට ඉන්දියාවෙන් ලබා දීලා තියෙනවා. ඒ ආදර්ශය අපි ලංකාවේ දැන් ක්‍රියාත්මක කළ යුතුයි.